එක මනුස්සෙක් දැක්කා යෝධ අලියෙක්ව පුංචිම පුංචි ලණුවකින් ගැට ගහලා තියෙනවා. මේ අලියාට හිතුනොත් තත්පරයෙන් මේ ලණුව කඩන්න පුළුවන්. ඒත් එයා ඒකට උත්සාහ කළේවත් නෑ. පුදුම වුණු මේ මනුස්සයා ඇත් ගොව්වාගෙන් මේ ගැන ඇහුවා. ඇත් ගොව්වා හිනා වෙලා දුන්න උත්තරේ මේකයි. මේ සතා පොඩි කාලෙත් අපි බැඳලා තිබ්බේ මේ වගේම ලණුවකින්. එදා එයාට ඒක කඩා ගන්න ශක්තිය තිබුණේ නෑ. එදා ඉඳන් අද වෙනකල් එයාගේ හිතේ තියෙන්නේ මට කවදාවත් මේක කඩන්න බෑ කියන දැඩි විශ්වාසය විතරයි. ඒකයි එයා අද ලොකු වෙලත් උත්සාහ නොකරන්නේ. අපි ගොඩක් දෙනෙක් ජීවත් වෙන්නෙත් මේ අලියා වගේ. අතීතයේ එකපාරක් බැරි වුණු දේවල්, එකපාරක් ෆේල් වුණු දේවල් ආයේ කවදාවත් කරන්න බෑ කියලා අපි නිකම්ම හිතාගෙන ඉන්නවා. ඔබට දිනන්න ඕන නම් ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයාගේ හිතේ බැඳලා තියෙන මට බෑ කියන ඒ පරණ ලණුව කඩා දාන එකයි.